ඔන්න අද පූජා පිටිය පෙරහැර ඉවර කරලා පුලස්ති සින්දුයි එක්ක ආවා ඒ ළඟම තියෙන ඇළකට නාවන්න. ඉතින් කට්ටිය මහන්සි වෙලා ඉන්න හින්දා ඉතින් සින්දුටයි පුලස්තිලාටයි ටිකක් මහන්සි. ඒ හින්දා ඉතින් පොඩ්ඩක් නිදහසේ ඉන්න පොඩි ඇළකට ආවා. ඉතින් ඔහොම බලන්නකෝ අලි ඇතුන් නාවන විදිය කොහොමද කියලා. ඉතින් මේ අලි ඇතුන් නාවන්න අලි වෙලාවක් යනවා. ඉතින් ඔහොම බලන්නකෝ පිරිසිදු කරන වෙලාවේ කට්ටිය නිදාගෙන ඉන්න හැටි. ඔන්න ඉතින් ඇලේ නාලා ඉවරලා හොඳ සනීපෙට ඔක්කොම වැඩ ටික ඉවරලා ඔහොම බලන්නකෝ ගාම්භීර විදියට එන හැටි. නාලා කාලා හොඳ නින්දකුත් දාලා එන්නේ මේ.